බේස්මන්ට් එකේ තියෙන 2 bedroom බීච් පූල් විලා එකක්. මේ විදිහට තමයි එන්ට්‍රන්ස් එක තියෙන්නේ. දෙපැත්තේ රූම් දෙකක් තියෙන්නේ. රූම් දෙකට වෙනම ඇක්සස් තියෙනවා. මේ විදිහට දොරවල් දෙකක් තියෙනවා ෆ්‍රන්ට් එකෙන්ම. අපි යන් එහෙනම් දැන් ඇතුළට මේ විදිහට තමා ඇතුල් වෙද්දිම තියෙන්නේ. යන තරම වර්කින් ටේබල් එකක් තියෙනවා. මේ තමා මාස්ටර් බෙඩ්රූම් එක. මේ විදිහට ඉස්සරහට යද්දි තියෙනවා බෙඩ් එක. මේ පැත්තට හැරෙද්දි මේ පැත්තෙන් තියෙනවා ෆුල් සයිස් මිරර් දෙකක්. කාන්තාවන්ට වැඩිම ඕන වෙන දේ ෆුල් සයිස් මිරර් දෙකක්. ඒ වගේම මෙතන තියෙනවා මිනි බාර් එකත් එක්කම වර්ක්ටොප් එකක්. අපිට ඒකක් එහෙම හදාගන්න පුළුවන් එතන ඉඳගෙන. යට මිනි බාර් එක තියෙන්නේ. ඒ වගේම මෙතන තියෙන වර්කින් ටේබල් එක ඩිනර් ටේබල් එකක් විදිහට උනත් මේක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මෙතනින් ඉස්සරහට යද්දී මෙතන තියෙනවා ටීවී කැබිනට් එක, බ්ලූටූත් ස්පීකර් එකත් එක්කම. මෙහෙම ඉස්සරහට යද්දී මෙතනින් තියෙනවා view එක. මම ඔයාලට පස්සේ පෙන්නන්නම් view එක. මේ පැත්තට හැරදී මෙතන තියෙනවා king size bed එක. ඒත් එක්කම bed bench එකත් එක්කම මේ පැත්තට හැරදී තියෙනවා coffee table එකකට chair එකක්. එතකොට මෙතන තියෙනවා day bed එක ලස්සන ලී කැටයමකුත් එක්ක. මෙතන තියෙනවා ෆෝන් එක. මෙතනින් අපි පිටිපස්සට යද්දී මුලින්ම අපට තියෙනවා වර්කින් වෝඩ්‍රොබ් එක. මෙතන තියෙනවා බාත්ටබ් එක බෙන්ච් එකත් එක්කම. දකුණත පැත්තෙන් තියෙන්නේ ටොයිලට් එක. මේ විදිහට මේ පැත්තේ තියෙනවා his and her wash basin දෙක. එතකොට තන ඉස්සරහින් තියෙන්නේ shower area එක. මේ තියෙන්නේ රේන් වෝටර් shower head එකත් එක්කම hand shower එකයි. එතකොට තියෙනවා body wash, shampoo, conditioner ඒ තුනත් එක්කම. එතකොට මෙහෙන් ඉස්සරහට යද්දී ඉස්සර දොරක් තියෙනවා. ඒ දොරෙන් තමයි ලස්සනම දේ තියෙන්නේ. ඔය කට්ටිය කැමති දෙයක්. අවුට්ඩෝර් shower එක. මේ විදිහට තමයි අවුට්ඩෝර් shower එක තියෙන්නේ. බලා ගන්න පුළුවන් ඔයාලට. වටේටම කවර් වෙලා තියෙන්නේ. ප්‍රයිවසි ඕන තරම් තියෙනවා හොඳට. දැන් අපි යන් එහෙනම් ඉස්සරහ පැත්තේ view එක බලන්න. මෙතන මේ වර්කින් ටේබල් එකේ ඉඳන් උනත් view එක බලන්න පුළුවන්. මේ විදිහට ඉස්සරහට යද්දි මෙන්න මෙහෙම තමයි view එක තියෙන්නේ. මෙතන තියෙනවා බෙන්ච් එකක්. chill එකේ ඉන්න පුළුවන්. නාලා කරලා මෙතන තියෙනවා ටේබල් එකක්, කොෆි එකක් වුණත් බොන්න පුළුවන්. එතන ඉඳන් මේ තියෙන්නේ pool එක. ආසට එහෙම හොඳට බෑලා නා ගන්න පුළුවන්. pool එකේ නාන්න බැයි නම් ඔයාලට මේ විදිහට තියෙනවා ප්‍රයිවට් රෝඩ් එකක් කෙලින්ම බීච් එකට. ප්‍රයිවට් බීච් එකක් තියෙනවා. බීච් එකේ ගිහිල්ලා මෙන්න මේ විදිහට ලස්සනට නා ගන්න උනත් පුළුවන්. මෙතන තියෙනවා සම්බෙඩ් 4ක්. ඕන විදිහකට ඉන්න පුළුවන්. කිසි බයක් නැහැ. ඒ වගේම දෙපැත්තේ නම් විලා එකට යනවා නම් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ තමයි එන්ට්‍රන්ස් එක තියෙන්නේ. දැන් ඩබල් බෙඩ්රූම් විලා එකක් තියෙනවා. මම ඔයාලට පෙන්නන ඉස්සෙල්ලා එක විලා එකක් විතරයි. ඒ විදිහම තමයි අනිත් පැත්තේ විලා එකක් තියෙන්නේ. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment එකක් දාගෙන යන්න, share කරගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් හැමෝටම සුබ දවසක්.